ඇයි ඩිගේ බොයි කොල්ලෝ හෙව්වේ හීන පාට කරා යන්න නිදහසකෝ අදේ උන්ට නීතියෙන්ම පිරිනමනවා බලතල. තවත් මෙහෙම සිද්ධ වෙද්දි ඉන්නේ කොහොම බල බල මේ කොල්ලෝ හැඩට හදපු හීන ටිකෙන් ටිකම ගලවන යකඩ ගොඩට පිරිනමන්නේ කොල්ලෝ පෙතම ගෞරවය. අසප කාලේ ඇවිදින්න අර හොඳම කාලේ පහු වුණේ උඹලා හැඩට සරසවද්දි එකින් එකට ගලවයි මේ අසාධාරණය වෙනුවෙන් හොඳට වචන ගැලපේ. තොපි බොරු කිය කිය එකින් එකට නැති කරන්න හීන කොල්ලෝ දුක් විඳ විඳ එකින් එකට හැඩ කරන්න ගේන. තව පොඩ්ඩයි කතා කරේ කතන්දරේ පේන කොටස විතරයි මුන් කීවේ තාම අදිනවා මුන් ගේම. ඇයි දහදුක හරි විඳගෙන හැඩ වෙන්න හෙව්ව සල්ලි මල්ලි හීන බොද උඩත් මේ දුක දරා ගනි මල්ලි. කල්ලි පිටින් බලන් ඉන්න හෙමින් අල්ලන්නම ජල්ලි මල්ලි. කල්ලි පිටින් නඩු දැම්මා සැලෙන්න එපා මල්ලි. රටේ රිය අනතුරු වැඩි වෙනකොට මොඩිෆිකේෂන් ප්‍රශ්න පුතේ හැඩ කෙරුවත් වටපිටාව මේ දුවන්නේ බස්නේ ප්‍රශ්නේ ලස්සන කියවන එවුන්ට කියන්න මම අහන්න රිය පදවන රිය දුරා තමයි මුළු මුලින්ම ප්‍රශ්නේ. ප්‍රශ්නේ වැඩි වෙනකොට දාන රොටිය ඉක්මනටම පිච්චේ බොරු කිය කිය තව හීන මරණ නීතිය තව දික් වෙයි මවනව බොරු නීතිය රට පුරාම භීතිය. මම උඹලගේ පොඩි හීන නිසා ගැලපුවේ මේ ගීතය. ඇයි බිග බොයි.